සුබ දවසක් වේවා හැමෝටම. මං අද කතා කරන්නේ 10 ශ්‍රේණියේ 3 වෙනි වාරයට අයත් පාඩමක්. ඒ තමයි ග්‍රීක මූර්ති නිර්මාණ. ග්‍රීක මූර්ති නිර්මාණ කියන පාඩම. අපිට මූර්ති 5ක් පිළිබඳව ඉගෙන ගන්න තියෙනවා. හරිද? වීනස් දී මෙලෝ, කවපෙත්ත විසිකරන්නා, හර්මිස් සහ ඩයනොසස්, ඇතිනා දෙවගනගේ රුව. ඒ වගේම අවසාන එක ලැව්කොන් මූර්තිය. මෙන්න මේ මූර්ති 5. දැන් අපි බලමු වෙන් වශයෙන් මොනවාද මේ මූර්ති. අපි කතා කරන පළවෙනි මූර්තිය තමයි වීනස් දී මෙලෝ. මේ වීනස් දී මෙලෝ කියන මූර්තිය ග්‍රීක හෙලනිස්ටික් යුගයට අයත් කලා ලක්ෂණ සහිත නිර්මාණයක්. ග්‍රීක හෙලනිස්ටික් යුගයට අයත් කලා ලක්ෂණ සහිත නිර්මාණයක්. ඇලෙක්සැන්ඩ්‍රෝස් කියන ශිල්පියා විසින් තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. දෙයත් කැඩී බිඳී ඇති මේ කිරිගරුඩ ප්‍රතිමාව ක්‍රිස්තු වර්ෂ 1820 දී මේලෝ දිවයිනෙන් තමයි හොයාගෙන තියෙන්නේ. වම් අතට ගත්ත කැඩපතකින් Tamanගේ රූ සපුව නරඹන කාන්තාවක් නිරූපණය වෙනවා කියලා තමයි විචාරකයන් පවසන්නේ. කාන්තාවකගේ සුන්දරත්වය මෙන්ම නාරි දේහයේ ලාලිත්‍ය ස්වභාවය මැනවින් දක්වලා තියෙන මේ මූර්තිය ග්‍රීක මූර්ති නිර්මාණ අතර අග්‍රගණ්‍ය නිර්මාණයක් විදිහට සැලකෙනවා. රූපයේ බඳ වටා ඇති වස්ත්‍රයේ රැලි කඩා හැලෙන අයුරු ඉතා ස්වාභාවික ලෙස නිරූපණය කරලා පෙන්නනවා. ප්‍රංශයේ ලූවර් කෞතුකාගාරයේ තමයි දැනට මේ මූර්තිය ප්‍රදර්ශනයට තියලා තියෙන්නේ. ඊළඟට කතා කරන්නේ කවපෙත්ත විසිකරන්නා කියන මූර්තිය. කවපෙත්ත විසිකරන්නා කියන මූර්තිය. මේ කවපෙත්ත විසිකරන්නා කියන මූර්තියෙන් අපිට පේනවා දැක ගමන් කවපෙත්තක් අතේ තියාගෙන ඉන්න හැඩි දැඩි පුරුෂයෙක් තමයි ඉන්නේ. මෙන්න මේ කවපෙත්ත විසිකරන්නා කියන මූර්තිය මොන යුගයටද අයිති වෙන්නේ? ග්‍රීක සම්භාව්‍ය යුගයට තමයි මෙන්න මේ මූර්තිය අයිති වෙන්නේ. ග්‍රීක සම්භාව්‍ය යුගයේ කලා ලක්ෂණ තමයි මෙන්න මේ මූර්තියෙන් පෙන්눔 කරන්නේ. මේ මූර්තියේ මාධ්‍ය විදිහට ගන්න පුළුවන් කිරිගරුඩ මාධ්‍ය. දැනට දකින්න තියෙන මූර්තිය කිරිගරුඩ මාධ්‍යයෙන් තමයි තියෙන්නේ. ඒක ඔයාලා පටලව ගන්න එපා. එතකොට දැන්ට අපිට බලන්න තියෙන මූර්තිය තියෙන්නේ කිරිගරුඩ මාධ්‍යයෙන්. මුල් කෘතිය තිබිලා තියෙන්නේ ලෝකඩ මාධ්‍යයෙන්. ක්‍රිස්තු පූර්ව 450ට පමණ අයත් මේ කවපෙත්ත විසිකරන්නා කියන මූර්තියේ මුල් කෘතිය ලෝකඩ මාධ්‍යයෙන් නිර්මාණය කර තිබෙන්නට ඇතැයි විශ්වාස කරනවා. ඒ නිර්මාණය මූර්ති ශිල්පී මයිරන් කියන ශිල්පියාගේ නිර්මාණයක්. මූර්ති ශිල්පී මයිරන් කියන ශිල්පියාගේ නිර්මාණයක්. මේ මූර්තියෙන් නිරූපණය වන්නේ කවපෙත්ත විසිකිරීමට සූදානම් වන ක්‍රීඩකයෙක්. කවපෙත්ත විසිකිරීමට සූදානම් වන ක්‍රීඩකයෙක්ගේ ඉරියව්වක්. ක්‍රීඩා ඉරියව්වට අනුකූලව පිරිමියෙක් සතු වෙච්ච ජවය, ශක්තිය, චලනය වගේම සිරුරේ තියෙන සමබරතාවය හා රිද්මයත් මාංශ පේශීවල ක්‍රියාකාරීත්වයත් ඉතා විශිෂ්ට ලෙස ශිල්පියා පෙන්눔 කරලා තියෙනවා. ඔය කරුණු ටික තමයි මෙන්න මේ කවපෙත්ත විසිකරන්නා කියන මූර්තියට අයිති වෙන්නේ. හරි. අපි ඊළඟට කතා කරමු හර්මිස් හා ඩයනොසිස් කියන මූර්තිය. හර්මිස් සහ ඩයනොසිස් මූර්තිය අයිති වෙන යුගය ග්‍රීක සම්භාව්‍ය යුගයට අයත් කලා ලක්ෂණ තමයි මේ හර්මිස් සහ ඩයනොසිස් කියන මූර්තියෙන් පෙන්눔 කරන්නේ. එතකොට ශිල්පියා ගත්තම ප්‍රැක්සිටෙල්ස් නැවති මූර්ති ශිල්පියා විසින් නිර්මාණය කරපු නිර්මාණයක්. මේක නිර්මාණය කළ තියෙන මාධ්‍ය කිරිගරුඩ මාධ්‍යයෙන්. කිරිගරුඩ මාධ්‍යයෙන් පූර්ණ උන්නත මූර්තියක් විදිහට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. මේ මූර්තිය අඩි 7යි අඟල් 1ක් උසින් යුක්තයි. හර්මිස් තම දකුණු පාදයට බරදී වම් පාදය දණහිසින් නවාගෙන ඩයනොසිස් නම් දරුවා වමතින් වඩාගෙන
සිටිනවා. හර්මිස්ගේ රුවෙහි දකුණු අත බිඳී ඇති අතර ඉතුරු වූ කොටසින් මිදි පොකුරක් ඉහළට ඔසවා සිටින ආකාරය තමයි නිරූපණය වන්නේ. මේ මූර්තියෙන් පුරුෂ ශරීරයක දකින්න පුළුවන් මාංශ පේශිවල ස්වභාවය, ඒ වගේම පෞරුෂ ලක්ෂණ, පරිමාණ ලක්ෂණ සහිතව මැනවින් පෙන්눔 කරලා තියෙනවා. වම් අතින් දරා සිටින සලුව නිසා මේ මූර්තියේ සමබරතාවය සුරැකිලා තියෙනවා. හැඟීම් නිරූපණය ගත්තම මේ දැක්වෙන ලදරුවාගේ රුවෙහි මුදුමොලොක් ස්වභාවය සහ සුරතල් බව දැක්වීමට ශිල්පියා සමත් වෙලා නැහැ. ක්‍රිස්තු පූර්ව 330ත් 320ත් අතර කාලයට තමයි අයිති වෙන්නේ මේ මූර්තිය. ග්‍රීසියේ ඔලිම්පියාවෙන් හමු වූ අතර දැනට ග්‍රීසියේ ඔලිම්පියාහි පුරාවිද්‍යා කෞතුකාගාරයේ තැන්පත් කරලා තියෙනවා. හරි, අපි දැන් මේ මූර්ති පහෙන් මෙන්න මේ ඇතිනා දෙවගණගේ මූර්තිය කියන එක තමයි කතා කරන්න යන්නේ. මේ ඇතිනා දෙවගණගේ ප්‍රතිමාව ක්‍රිස්තු පූර්ව 5 වෙනි සියවසේ විසූ පීඩියස් නම් ශිල්පියා විසින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. සම්භාව්‍ය ග්‍රීක සම්භාව්‍ය යුගයට තමයි මේ නිර්මාණය අයිති වෙන්නේ. දැවයෙන් නිර්මාණය කර රණින් හා ඇත්දල වලින් ආවරණය කර ඇති මෙම නිර්මාණයේ උස අඩි 48ක් පමණ වෙනවා. අඩි 48ක් පමණ මේ ප්‍රතිමාව උසයි. මේ මූර්තියේ වම් අතේ හෙල්ලක් හා පලිහක් දරාගෙන සිටිනවා. වම් අතේ හෙල්ලක් සහ පලිහක් දරාගෙන සිටිනවා. දකුණු අත්ලේ නායිකයවත් ජයග්‍රහණය සංකේතවත් කරන ඉපැරණි ග්‍රීක දේවතාවයගේ රුව දකින්න පුළුවන්. ඒ වගේම කලාත්මක ලක්ෂණ ගත්තම පලිහ, පාදම, හිස්වැස්ම, පාවහන් සියල්ලම ග්‍රීක පැරණි ජනප්‍රවාද දර්ශන වලින් අලංකාරය කරලා තියෙනවා. ඒ වගේම තමයි සිනිදු ඇඳුමට අයත් රැලි සියුම් ලෙස මතු කිරීමට මේ ශිල්පියා සමත් වෙලා තියෙනවා. ප්‍රතාපවත් බව, රණශූරත්වය, එඩිතර බව, ඍජු බව යන ලක්ෂණ සහිතව කාන්තා සුන්දරත්වය මේ ඇතිනාරුවෙන් මනාව නිරූපණය කරලා පෙන්නලා තියෙනවා. ඊළඟට අන්තිම මූර්තිය ලැව්කොන් මූර්තිය. අයිති වෙන්නේ ග්‍රීක හෙලනිස්ටික් යුගයට. මේ ලැව්කොන් මූර්තිය නිර්මාණය කරලා තියෙන මාධ්‍ය කිරි ගරුඩ මාධ්‍ය. ඒ වගේම අඩි 8ක් පමණ උසයි. මේ මූර්තිය අඩි 8ක් පමණ උසයි. දැවැන්ත මුහුදු සර්පයෙකුගෙන් බේරෙන්න වෙරදරන පියෙක් සහ පුතාලා දෙන්නෙක් ගන්නා උත්සාහය තමයි මේ මූර්තියෙන් නිරූපණය වන්නේ. දැවැන්ත මුහුදු සර්පයෙක්ගෙන් බේරෙන්න උත්සාහ කරන පියෙක් සහ පුතාලා දෙන්නෙක් ගන්නා උත්සාහය. පියාගේ මහලු බවත් පුතුන්ගේ තාරුණ්‍යත් මතු කරලා දක්වලා තියෙන මේ මූර්තියේ මහලු පියාගේ ධෛර්ය සම්පන්න බවත් ශක්තිමත් බවත් සර්පයාගෙන් ගැලවීමට ගන්නා උත්සාහයත් මනාව නිරූපණය කරනවා. හැඟීම් නිරූපණය කරලා තියෙන ආකාරය තමයි මෙතනදී විශේෂ තැනක් ගන්නෙ. යථාර්ථවාදී ශෛලියට අනුව මුහුණේ තියෙන වේදනාව, ත්‍රාසය, බය හා උත්සාහවන්තභාවය මනවින් මේ මූර්තිය තුල ශිල්පියා නිරූපණය කරලා තියෙනවා. මූර්තිය දැනට රෝමයේ වතිකානු කෞතුකාගාරයේ ප්‍රදර්ශනයට තියලා තියෙනවා.